ලොකු හීන හදාගන්න කොච්චර ඔයා උත්සාහ කරත් සමහර වෙලාවට ඒක ඔයාට කරන්න බැරි වෙලා තියෙන්නේ ඔයාම විශ්වාස කරන්නේ නෑ මට ඒක කරන්න පුළුවන් කියලා. අපේ ජීවිතේ වැඩිපුරම සතුට අපිට දැනෙන්නේ කවද්ද? අපිටම පොරොන්දු වුණ දෙයක් අපි කරපු දවසට. ඒ වගේම තවත් සතුට දැනෙනවා අපිම හිතාගත්ත අපිට කරන්න බැරි දෙයක් අපි කර දවසට යකෝ මට මේක කරගන්න පුළුවන් වුණානේ කියලා හිතෙනවා. ඒක ඔයාගේ ජීවිතේ සම්පූර්ණයෙන්ම වෙනස් කරයි. මොකද අද වෙද්දී මාකට් එකේ ඔයාට තියෙන වටිනාකමට තමයි ඔයාගේ ආදායම් මාර්ගය හැදෙන්නේ. ඔයා ගොඩක් මිනිස්සුන්ට කරන්න බැරි දෙයක් කරන කෙනෙක් නම් ඔයාට හම්බෙන මුදල් වැඩි. ඔයාට ඕන තරම් ඩිමාන්ඩ් කරන්න පුළුවන්. හැබැයි හැමෝම කරන උදාහරණයකට මම නිකන් කියන්නම්. මැක්ඩොනල්ඩ් එකේ වැඩ කරන කෙනෙක් නම් එයාට තියෙන මැෂින් එකකින් එන එක ඕඩර් එකට පැකට් එකට දාලා දෙන්නනේ. ඒක ඕනම කෙනෙකුට කරන්න පුළුවන්නේ. ඒ නිසා තමයි මැක්ඩොනල්ඩ් එකේ වැඩ කරන කෙනෙකුට පඩිය අඩු. ඒකෙන් අදහස් වෙන්නේ නෑ කොයිම ජොබ් එකක්වත් පහත හෝ උසස් කියලා. නමුත් මාකට් එකේ වැලියු එක තියෙන්නේ ඔයාට ගොඩක් මිනිස්සුන්ට කරන්න බැරි දෙයක් කරන්න පුළුවන් නම්. අන්න ඒ නිසා තමයි ඔයා තේරුම් අරගන්න ඕනේ ඕනම දෙයකදී ඔයාගේ අද වෙද්දි දැනුම තියෙන ඕනම දෙයකින් මාකට් එකේ ඉල්ලුම වැඩිපුරම තියෙන දේ කරොත් තමයි ඔයාට ගොඩක් මුදල් හම්බ කරන්න පුළුවන්. එතනදිත් ඒ මුදල් හම්බ කරන දේ ඔයාට one to many කියන කන්සෙප්ට් එක. එහෙම නැත්නම් එක සැරයක් කරලා ගොඩක් මිනිස්සු අතරට ඔයාට යන්න ක්‍රමයක් තියෙනවා නම් අන්න ඒක තවදුරටත් ඔයාට මුදල් පහසුවෙන් හම්බ කරන්න උදව් කරනවා..